Vinoth Productions subscribe. ගාපන් දෙයියෝ මට අක්කුඩි උඹේ වසර බේරි හය මදි. වන්නේ කැරි හුත්තිර ගහලා නැත්තේ වල්ලලි. මොඩ අදාළ වයස එනකම් ඔය ගොන් ආතල් ගන්න එපා. ජීවිතේ විඳිනවා කියන්නේ ඔය හෙළුවෙන් කොහේ හරි කොල්ලෙක්ට තොගේ තියෙන ඕක දෙන එක නෙමෙයි. මොඩ එක් වෙන්න එපා. හෙලෝ නේ බඳින්න බැරි නම් බඳින මට්ටමට හරි ලව් එක යනකම්වත් අඩුම ඉඳපන්. හොඳටම පුකිය අමාරු වෙන යාළු වෙන කොල්ලට ඕක දෙන්න එපා. ඕක දුන්න ගමන් තොපේ වටිනකම ඉවරයි. ඕක දුන්න කියන්නේ උඹ බැල්ලිට යනවා තොපි. අඩු වයසෙන් දෙන මෝඩ නිබ්බි ආතල් එක ක්ෂණිකව ඉවරයි. දෙමාපියන්ටත් තොපි පහ නවනින් ගියා. ඩයලොග් කාරයෝ අම්මට කෙලිනේ උන් ඩයලොග් කාරයෝ කියන්නේ. මුන්ගේ සිම් දෙන මුන්ගේ අම්මට කෙලිනවා සිම් එක සල්ලිත් අරගෙන සිම් එක වැඩ කරන්නේ ආවට පස්සේ. ඩයලොග් එකේ කෙලිනවා දාගෙන. අපේ සල්ලි ටික ඉවරයි. මොන මගුලක්ද බං මේ උත්තර උදාලා මේ කාලේ. ඩයලොග් අනාගතය. සහෝදරවරුනි, 1918 මොකද වුනේ? කවුද දන්නේ? අපිට මොකටද?